Edufirst Expo Kandy 2022. 2022 මාර්තු 12-13 දෙදින Kandy City Centre හිදී පවත්වන Edufirst Expo exhibition එකේදී නිල රාජ්‍ය ආයතන ලෙස ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ අපි ඒ සඳහා සහභාගී වීමට සූදානම්. වසර 40කට ආසන්න කාලයක් ලංකාවේ විවෘත හා දුරස්ථ අධ්‍යාපනයේ ප්‍රමුඛයා විදිහට දහස් ගණනක් සිසුන්ගේ උපාධි සිහිනය සැබෑ කළ ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ අපගේ පාඨමාලාවන් පිළිබඳව ඔබට එහිදී දැනගන්න පුළුවන්. උසස් පෙළ අවසන් කළ ඔබට උපාධි එවැගේම පශ්චාත් උපාධි ලබා ගැනීමට පීඨ 6ක් යටතේ විවිධ පාඨමාලාවන් අප විශ්වවිද්‍යාලයෙන් ඔබ වෙත ලබා දෙනවා. එවැගේම මෙම පාඨමාලාවන් සාර්ථකව නිම කළ පසු ඔබට ජාතික සහ ජාත්‍යන්තරව පිළිගත් අභ්‍යන්තර උපාධියක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එවැගේම උසස් පෙළ අසමත් සිසුවෙකුට වුවද අපගේ පදනම් පාඨමාලාවට හදාරා ඒ තුලින් උපාධි පාඨමාලාවක් සඳහා ප්‍රවේශ වීමේ හැකියාවන් තියෙනවා. විශේෂයෙන්ම මේ දිනවල උසස් පෙළ අවසන් කර ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඔබට අපගේ කෙටි කාලීන පාඨමාලාවන් සඳහා සහභාගී වීමේ හැකියාව පවතිනවා. ප්‍රදර්ශනය පවත්වන දෙදින තුල වෘත්තීය මාර්ගෝපදේශන අවස්ථාවන් පිළිබඳ වැඩමුළුවක් පවත්වනවා. එහිදී ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ අපි ඒ සඳහා සහභාගී වෙනවා. ඔබටත් පුළුවන් මේ අවස්ථාව සඳහා සහභාගී වෙන්න. ඒ වගේම ඔබට විවෘත විශ්වවිද්‍යාලයේ මහනුවර ප්‍රාදේශීය මධ්‍යස්ථානයේ තුලින් පරිපූර්ණ විශ්වවිද්‍යාල අත්දැකීමක් ලබා ගැනීමට අවශ්‍ය සියලු පහසුකම් අප සතුව තියෙනවා. මේ සියලු පහසුකම් පිළිබඳව වැඩි විස්තර දැනගන්නට ඔබට පුළුවන් 2022 මාර්තු 12-13 දෙදින තුල Kandy City Centre හි Edufirst Expo exhibition එකට එන්න ඇතුල් වීම නොමිලේ අප එදිනට ඔබට තොරතුරු සපයීමට සූදානම්.